සුබ දවසක් වේවා සියලු දෙනාටම අපගේ YouTube චැනලය වෙත සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔබට ගෙනාවේ ඔබ සිහිනෙන් වැසිකිළියක් දුටුවොත් එහි අරුත. මුතු සිහිනයක් වුවත් මෙයින් ඔබට විශාල පණිවිඩයක් ගෙන එනවා. හොඳයි, අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර අපගේ වීඩියෝ සමග දිගටම රැඳී සිටින්න. වැසිකිළියක් දැකීමේ පොදු අරුත තමයි පිරිසිදු බව, නිදහස, ආතතිය ඉවත් වීම සහ අතීතයේ දේ අතහැර ජීවිතයේ අලුත් මඟකට යොමු වීම යන පොදු කරුණු පෙන්නනවා. මෙහිදී එක් එක් අවස්ථාව අනුව මේ ඔබගේ සිහිනයේ අර්ථය වෙනස් වෙනවා. හොඳයි, ඔබ සිහිනයේ පිරිසිදු වැසිකිළියක් දුටුවොත් එහි අරුත තමයි ඔබගේ ජීවිතේ නරක දේවල් අතහැරලා ඔබ හොඳ දෙයකට අත තියන බවත්, ඔබගේ ජීවිතේ නව ආරම්භයක් සහ ඔබගේ පවුලේ හා ආදරයේ නව වැඩිවීමක් පෙන්නුම් කරනවා. මේ ඉතා සුබ සිහිනයක්. එමෙන්ම ඔබ සිහිනයෙන් අපිරිසිදු වැසිකිළියක් දුටුවොත් එහි අරුත තමයි ඔබගේ සිතේ බරපතල පසුතැවීමක් රඳවාගෙන සිටින බවත්, එයින් ඔබගේ ජීවිතයේ කෝපය හා කනගාටුව ඇතිවන බවක් පෙන්නුම් කරනවා. ඔබට මෙම ගැටලු වලින් මිදීමට ඉක්මනින් අවශ්‍ය බව මෙම හීනය මගින් පෙන්නුම් කරනවා. ඔබ වැසිකිළියක් සොයනවා සිහිනයෙන් දුටුවොත් ඔබගේ ජීවිතේ නව අරමුණක් සොයන අතර එම අරමුණ වෙත ඉක්මනින් ළඟා වීමට හැකි බවත් මෙමගින් පෙන්නුම් කරනවා. එමෙන්ම ඔබ සිහිනයෙන් වැසිකිළියක් ඇතුළට යාමට බියක් පෙන්වන ඔබ දුටුවොත් එයින් අර්ථය තමයි ඔබගේ ජීවිතයේ යම් අතීත සිදුවීමක් ගැන ඔබ බියෙන් පසු වෙන බව මේ මගින් පෙන්නුම් කරනවා. එමෙන්ම වැසිකිළියෙන් ජලය ගලා යනවා දුටුවොත් ඔබගේ ජීවිතයේ අතීත දේවල් අතහැර ඔබ අලුත් දෙයකට පිය නගන බවත්, එය සාර්ථක කර ගැනීමට හැකිවන බවත් පෙන්වන සංඥාවක් වේ. ඔබ වෙනත් කෙනෙක් වැසිකිළියේ සිටිනවා දුටුවොත් සිහිනයෙන් එහි අරුත තමයි ඔබ වෙනත් කෙනෙකුගේ රහසක් හෝ යම්කිසි හෝ හැඟීමක් පිළිබඳව ඔබේ සිතේ ඇතිවන නිසා මෙම සිහින දකින්න පුළුවන්. වැසිකිළියක් අගුළු දමා තිබෙනවා ඔබ සිහිනයෙන් දුටුවොත් ඔබේ සිතේ ඇති පසුතැවිල්ල හෝ නොසන්සුන්කම් මෙමගින් පෙන්නනවා. මෙම හැඟීම් ඉක්මනට ඔබගේ ජීවිතයෙන් ඉවත් වෙන බව මෙමගින් පෙන්නනවා. හොඳයි, ඔබ සිහිනෙන් වැසිකිළියක් දුටුවා නම් ඔබගේ සිහිනය අපගේ කමෙන්ට් සෙක්ෂන් එකේ දමන්න. අපි එහි සැබෑ අරුත ඔබට කියන්නම්. හොඳයි, අපගේ වීඩියෝ සමග රැඳී සිටි ඔබ සියලු දෙනාට ස්තුතියි. තවත් මෙවැනි වීඩියෝ නැරඹීමට අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර මෙම වීඩියෝවට ලයික් කරන්න. සියලු දෙනාටම සුබ දවසක්.